ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. ඒ තමයි ඔයගොල්ලෝ කීප දෙනෙක් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි චෙෆ් මම අවුරුදු ගාණක් මම වැඩ කරනවා. නමුත් මට සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් සහ පොසිෂන් එකේ ඉදිරියට යාමක් මට හම්බ වෙලා නැහැ කවදාවත්. චෙෆ් මම මොකද කරන්න කියලා ගොඩක් දෙනෙක් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි. ඒ නිසා ඒ ප්‍රශ්න වලට විසඳුමක් විදිහට මම මේ වීඩියෝ එක අරන් ආවා. ඔයත් හොටෙල් ක්ෂේත්‍රය තුල අවුරුදු කීපයක් සේවය කරලා තියෙනවා නම් ඔයාලටත් ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ඉතාමත් වැදගත් වෙයි. මම අද කාරණා පහක් ගැන කතා කරන්න යනවා. අපි හිතන් ඉන්නවා මේ කාරණා 100%ක් හරි කියලා අපේ සැලරි ඉන්ක්‍රිමන්ට් එක සහ පොසිෂන් එක ඉහළ දාගන්න. නමුත් කම්පැනි අපෙන් ඒ දේවල් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ නිසා ගොඩක් අයට පොසිෂන් එක සහ සැලරි ඉන්ක්‍රිමන්ට් එක ගොඩක් දෙනෙක්ට මිස් වෙලා තියෙනවා. අපි ඒ කාරණා මොනවද කියලා අපි එකින් එක අද කතා කරමු. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔය channel එකට අලුත් නරතු බල් බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. මම අර කලින් කිව්වා වගේ මම කාරණා පහක් කතා කරන්න යනවා. අපි හිතන් ඉන්නවා මේ දේවල් හරි කියලා. නමුත් කම්පැනි ඒ දේවල් අපෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ කාරණා පහ මොනවද කියලා අපි කතා කරලා ඊට පස්සේ අපි කළ යුත්තේ මොනවද කියලා අපි කතා කරන්න යනවා වීඩියෝ අන්තිමට. ඒ නිසා මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මම ඕගොල්ලන්ගේ රික්වෙස්ට් එකක් කරනවා. මම ඕගොල්ලොත් එක්ක කතා කරන පළවෙනිම කාරණේ තමයි ගොඩක් දෙනෙක් හිතන් ඉන්නවා වයස යන්න යන්න තමයි පොසිෂන් එක සහ සැලරි එක වැඩි වෙන්නේ කියලා. ඒත් මම දන්න ගොඩක් චෙෆ්ලා ඉන්නවා මටත් වැඩි ගොඩක් වයසයි නමුත් තාම DCDB මට්ටමේ හිර වෙලා. ඒ නිසා ඔයා හිතන් ඉන්නවා නම් වයසත් එක්ක වයස යන්න යන්න තමයි පොසිෂන් එකයි සැලරි එකයි වැඩි වෙන්නේ කියලා. ඒක විශ්වාස කළ හැකි දෙයක් නෙවෙයි. මම කතා කරන දෙවෙනි කාරණය තමයි එක්ස්පීරියන්ස් එක. ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා එක්ස්පීරියන්ස් එක මත සැලරි එකයි පොසිෂන් එකයි වැඩි වෙනවා කියලා. නමුත් මම අර කලින් කිව්වා වගේ මම දන්න ගොඩක් චෙෆ්ලා ඉන්නවා මට වැඩි හොඳ එක්ස්පීරියන්ස් එක තියෙන ගෙස්ට්ලත් තාම CDP මට්ටමේ හිර වෙලා ඉන්නවා. එතනින් එහා යාමට උන්ට හැකියාවක් නැහැ තව වෙනකන්. මම කියන්නේ එක්ස්පීරියන්ස් එක අනවශ්‍යයි කියලා. එක්ස්පීරියන්ස් එක අවශ්‍යයි. ඒකත් එක්තරා සාධකයක් පමණයි සැලරි එක සහ පොසිෂන් එකෙන් ඉදිරියට යාමට. මම දැන් තුන්වෙනි කාරණය තමයි ස්කිල්ස්. ඔයාට ඕන තරම් ස්කිල්ස් තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා කෝල් කිචන් පැත්තෙන් ගියොත් ඔයාට කාවින් පැත්තෙන් හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන්න පුළුවන්. ඔයාට හොඳ අතේ හැකියාවක් තියෙන්න පුළුවන් කාවින් පැත්තෙන්. ඔයා හිතන් ඉන්නවා නම් ඒ දේවල් පාවිච්චි කරලා සැලරි එක සහ පොසිෂන් එක ඉස්සරහට යන්න පුළුවන් කියලා. ඒකත් අර මම කලින් කිව්වා වගේ එක්තරා සාධකයක් පමණයි ඔබේ රැකියාව තුළ ඉදිරියට යන්න. ඔයා හිතන් ඉන්නවා නම් ස්කිල්ස් මත ඉස්සරහට යන්න ඒකත් ඔයා අමතක කරන්න. මම දකින හතරවෙනි කාරණේ තමයි දැනුම. සමහරට ඔයා කියන්න පුළුවන් මට සූචෙෆ් මට්ටමේ දැනුමක් තියෙනවා, මට එක්සිකියුටිව් ලෙවල් මට්ටමේ දැනුමක් තියෙනවා. නමුත් මම ඉන්නේ තාම DCDB මට්ටමේ කියලා. නමුත් දැනුමත් එක්තරා සාධකයක් විතර හැමතිස්සෙම කියනවා වගේ. දැනුම තියෙන එක වැදගත්. නමුත් අපි දැනුමෙන් කොහොමද ප්‍රයෝජනයක් ගන්න කියලාත් අපි දැනගන්න ඕන. මම කතා කරන පස්වෙනි කාරණේ තමයි ඔයාගේ සැලරි එක සහ පොසිෂන් එක ඉදිරියට නොයාම යටතේ කතා කරන පස්වෙනි කාරණේ තමයි ඔයා පොසිෂන් එකෙන් පොසිෂන් එකට හොටෙල් එක මාරු කිරීම. එතකොට කම්පැනි උනත් බලනවා මේ පොසිෂන් එකයි ඔයාලා මේ සැලරි එක දුන්නාට පස්සේ ඔයා අනිවාර්යෙන් මේ හොටෙලෙන් පනිනවා. ඒ නිසා ඔයාට ඒකත් ලොකු බාධාවක් වෙනවා ඔයාගේ ඊළඟ පොසිෂන් එකට එකම හොටෙලය තුලින් ලබා නොගැනීමට. මම ඕගොල්ලොත් එක්ක කාරණා පහක් කතා කරුවා අපි මොනවද නොකළ යුත්තේ කියලා. එහෙනම් අපි දැන් කතා කරමු ඔයාගේ පොසිෂන් එක සහ සැලරි එක ඉන්ක්‍රිමන්ට් කරගන්න අපි මොනවද කළ යුත්තේම කියලා. ඔයාගේ රැකියාව තුළ ඔයා ඉදිරියට යන්න හිතන් ඉන්නවනම් අපි කරන්න ඕන වැලියු ඇඩිෂන්. ඔයා සමහරට මේ වචනේ ෆස්ට් ටයිම් අහන්න පුළුවන්. ඔයාට මේ වචනේ තේරුම දන්නේ නැත්නම් ඉතාම සරලයි. අපේ රැකියාවට අපි වටිනාකමක් දෙන්න ඕන. උදාහරණයක් විදිහට ඔයා ඉන්න පුළුවන් සෙකන්ඩ් කොමි ලෙවල් එකේ ඔයා ඉගෙන ගන්න ඕන ෆස්ට් කොමි ලෙවල් එකේ තියෙන වැඩ ටික. ඒ තුලින් ඔයාගේ රැකියාව තුළ වේගයෙන් ඉදිරියට යාමේ හැකියාව පවතිනවා. මගේ උදාහරණයක් මම ඔයගොල්ලන්ට දෙන්නම්. මම ඊට කලින් වැඩ කරුවා ඩුබායි වල හොටෙල් එකක. මම ඒකේ අවුරුදු 4ක් වැඩ කරුවා. මම පළවෙනි අවුරුද්ද වැඩ කරුවේ තර්ඩ් කොමි චෙෆ් කෙනෙක් විදිහට. එකපාරටම ඒ හෝටලේ ෆස්ට් කොමි චෙෆ්ලා 4 දෙනෙක් එකපාර රිසයින් වෙලා ගියා. සාමාන්‍යයෙන් මම ගොඩක් දේවල් ඉගෙනගෙන තිබ්බා ඒ වෙද්දි ෆස්ට් කොමි ලෙවල් එකේ දේවල්. ඒ නිසා තර්ඩ් කොමි ඉඳලා ෆස්ට් කොමි දක්වා මාස දෙකක් ඇතුළත මගේ උසස් වීම ලබා ගන්න පුළුවන් වුණා. ඒ නිසා මගේ පඩි වැඩි වුණා, මගේ පොසිෂන් එක වැඩි වුණා, මට තියෙන ඔපචුනිටිස් ටිකක් වැඩි වුණා. ඕගොල්ලොත් කරන්න ඕනේ ඔයාගේ ලෙවල් එකේ තියෙන ඊළඟ පොසිෂන් එක ඔයා හැකි ඉක්මනින් ඉගෙන ගන්න. ඒ තුලින් ඔයාට වේගයෙන් ඔයාගේ රැකියාව තුළ ඉදිරියට යන්න පුළුවන්. හොටෙල් ක්ෂේත්‍රය තුළ ඉතාමත් විශාල වශයෙන් රැකියා නිර්මාණය වෙනවා. මොකද ලංකාව තුළ ගොඩක් චෙෆ්ලා එකපාරටම රට යනවා ආස් වෙලා. ඒ නිසා ඒකට පුරප්පාඩුවක් විදිහට ඕගොල්ලන්ව ඊළඟ පොසිෂන් එකට දානවා. ඔයා ඒ මට්ටමට යන්න සුදුසු නැත්නම් තමයි ඔයාට ගැටලුවක් එන්නේ. ඒ නිසා අපි ඊළඟ පොසිෂන් එකට යන්න
අපේ සුදුසුකම් ලැබිය යුතුයි. හරි විදිහට ඉගෙන ගත්ත යුතුයි. ඔයත් මේ වීඩියෝ එක හරහා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න මේ වගේ අලුත් වීඩියෝ බලන්න කැමති නම් රතු පාට බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහලා එන්නම්. මම චෙෆ් මිලාන්.